හෙලෝ කොහොමද ඔයාලට? අදත් මගේ channel එකට ඕගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ රසම රස හතු මාළු රෙසිපි එකක්. ඉතින් ඔයාලත් මගේ channel එක subscribe කරලා එකතු වෙන්න මාත් එක්ක. අපි ඉස්සෙල්ලාම හතු ටික සෝදලා අරගෙන මේ වගේ කෑලි වලට කඩා ගන්නවා. මේ තියෙන්නේ මම චූටි කෑලි වලට කඩාගෙන වතුර මිරිකලා ගත්තු හතු ටික. අපිට මේකට ඕන කරනවා කුරුඳු පොතු, රම්පේ, කරපිංචා, ගොරක කෑල්ලක්, සුදු ලූණු, බී ලූණු. තුන පහ, කහ කුඩු, ලුණු කුඩු, මිරිස්, තෙම්පරාදුවට අවශ්‍ය පොල් තෙල්. දැන් භාජනයක් ලිපේ තියලා තෙල් එක දාගන්න රත් වෙන්න. අත්තුණු තෙල් එකට සුදු ලූණු එකතු කරගන්න. ලොකු ලූණුත් එකතු කරගන්න. හොඳින් ටෙම්පරාදු වෙන්න දෙන්න. දැන් රම්පේ කරපිංචත් එකතු කරගන්න එකටම. මේක බැදීගෙන එනකොට එකට මිරිස් කුඩු 3-5 එකතු කරගන්න. හොඳට පාට වෙනකන් තෙලේ බැද ගන්න. දැන් අපි හතු ටික එකතු කරගන්නවා මේ විදිහට. හතු ටික තෙල් එකේ හොඳින් ටෙම්පරාදු වෙන්න දෙන්න. ඉතුරු කුළු බඩු ටිකත් අපි එකතු කරගන්නවා මේ විදිහට අවසානෙට. දැන් මේක වහලා හොඳින් තෙලෙන් ටෙම්පරාදු වෙන්න අරින්න. දැන් අපේ හතු එක හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. අපි මේකට උක්කු පොල් කිරි ස්වල්පයක් එකතු කරගන්නවා. අපි තව විනාඩි 5ක් විතර මේක ලිපේ තියාගමු. දැන් අපේ හතු මාළුව හරි බලන්න හරිම ලස්සනට පාටට සුවඳට තියෙනවා පොල් රොටියකට කියාපු මාළුව. ඔයාලත් හදලා බලන්න. රස බලලා මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මං කියලා දෙන රෙසිපි වලගේ මොනවා හරි අපහැදිලිතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා කියන්න. ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.